හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝම ඉතින් පුරුදු දින එකතු වෙලා ඉන්න නමල් බාලසූරියත් එක්ක ඉතින් අපි අද කතා කරන්න යන්නේ තව කෙනෙක්ගේ ෆෝන් එකකින් ඔයාගේ ෆෝන් එකට කොහොමද ඉන්ටර්නෙට් ගන්න කියලා. ඉතින් වැඩි විතර විස්තර වීඩියෝ එකේදී කතා කරමු. එහෙමනම් යමු වීඩියෝ එකට. let's do it. හොඳයි යාළුවනේ ඔයාලට පේනවා ඇති මම ෆෝන් දෙකක් අරගෙන තියෙනවා මේකට. එක ෆෝන් එකක් මම අංක 1 විදියට හඳුන්වන්නම් අනිත් ෆෝන් එක අංක 2 විදියට හඳුන්වන්නම්. ඉතින් මෙතනදී මේ අංක 1න් දෙවෙනි ෆෝන් එකට තමයි අපි Wifi දෙන්න යන්නේ. ඉතින් වෙන විදියකට කිව්වොත් අපි Wifi ගන්න යන්නේ මේ අංක 1ට අදාළ ෆෝන් එකෙන්. මේක යාළුවගේ ෆෝන් එකක් කියලා හිතන්නකෝ. ඉතින් ඔයා ඉන්ටර්නෙට් ගන්න කලින් ඔයාගේ ෆෝන් එකේ Wifi on කරගන්න ඕනේ. මේක ටිකක් හොරෙන් වගේ කරන දෙයක් නම් ඉතින් මෙන්න මේ වගේ මූඩ් එකක ඉන්න එක හොඳයි. Wifi search වෙන මූඩ් එකක ඉන්න එක හොඳයි. එතකොට ඉක්මනට කනෙක්ට් කරගන්න පුළුවන් නිසා. ඊට පස්සේ ඔයාගේ යාළුවාගේ ෆෝන් එකේ, ඒ කියන්නේ number 1 mobile එකේ පළවෙනි ෆෝන් එකේ settings වලට ගිහිල්ලා settings වල තියෙනවා threading and mobile hotspot කියලා වලට පේනවා. ඉතින් bluetooth වලට පහලින් මේකට යන්න ඕනේ. ඉතින් 6.0 වල මෙහෙම threading and mobile hotspot කියලා වෙනම එකක් තිබුණාට 4.2 වල වගේ එහෙම නැහැ. එහෙමනම් ඒක තියෙන්නේ more networks කියන එකේ තමයි එයාලගේ. ඉතින් threading mobile hotspot කියන එක දෙන්න දීලා mobile hotspot කියන එකක් තියෙනවා උඩ මේකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන එක ඕකේ කරන්න තියෙන්නේ. right ඕකේ කරාට පස්සේ බලන්න device මොකොත් connect වෙලා නැහැ කියලා කියන්නේ අනිත් එකෙන් Wifi set වෙනවා. මම දැන් මේක connect එකපාරක් connect කරලා තියෙන හින්දා මට මේක වැටෙනවා connected කියලා ඔටෝම connect කරගන්නවා. එහෙම නැති වෙන්නොත් බැරි වෙලා හරිය වගේ access එකක් ඉල්ලුවොත් නිසා මෙහෙම කරගත්ත ගමන් නවත්තන්න එපා. වැඩි ඔයාලට මෙතනින් ධන ලකුණක් තියෙනවා පේනවා ඇති. පළවෙනි ෆෝන් එකේ ධන ලකුණට යන්න. ධන ලකුණට ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් වෙනවා. මේක ඕකේ කරන්න. ඕකේ කරගත්ත පස්සේ ඇඩ් වෙනවා. ඊට පස්සේ මේකේ නමක් ගහන්න එනවා. මොකක් හරි එකක් ගහන්න. ඔයාගේ නම ගන්න එපා. මම මේ විදිහට ගාලා සේව් කරා. ඉතින් අනිත් දවසේ ඔයා මේක යූස් කරනකොට මෙච්චර ලොකු දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයාට කරන්න තියෙන්නේ නිකම්ම මෙන්න මෙහෙම ඇඟිලි දෙක තියලා පහළට ඇද්දලා පස්සේ මෙන්න මේ වගේ settings එනවා. මෙන්න මෙතනින් mobile hotspot කියන එක open කරා නම් ඇති. දැන් ඉතින් mobile hotspot open වෙනවා. open වෙනකොට ඔයාට පුළුවන් මෙතනින් Wifi search කරන්න. ඔටෝම කනෙක්ට් වෙනවා. ඉතින් ඔයාලා බලන්න number 1 කියලා ගත්ත එකේ කිසිම notification එකක් නැහැ connect වුණා කියලා. ඒකට හේතුව යාට notification ගොඩක් ඇවිල්ලා තියෙන නිසා. ඔයා ඒක තමයි නිතරම notification bar එක clear කරන්න ඕනේ. clear කරාට පස්සේ ඔයාලට පේනවා ඇති වෙනම mark එකක් වැටිලා තියෙනවා. Wifi mark එක වැටිලා වෙනම mark එකක් වැටලා තියෙනවා software update කියන තැනට දකුණු පැත්තේ. මම කියන්නේ උඩම කෙළවර SKT කියලා කියන තියෙන තැන. මේ mark එකෙන් තමයි අපි portable Wifi hotspot හඳුනාගන්නේ. ඉතින් ඔයාගේ ෆෝන් එකෙත් එහෙම on වෙලා තියෙනවා නම් ඔයා නොදැනුවත්ව දැන්ටවත් කෙනෙක් ඔයාගේ ෆෝන් එකෙන් Wifi අරගෙන use කරනවා වෙන්නට පුළුවන්. ඒක නිසා දැන්ම බලන්න එහෙම එකක් තියනවාද කියලා. ඉතින් අර connect කරලා තියනවාද කියලා බලා ගන්න පුළුවන් ඔයාට මීට කලින් කවුරු හරි. ඒකට ඔයා settings වල එතනටම යන්න. threading mobile and hotspot කියන තැනටම ගිහලා ගියාට පස්සේ on කරන්න තියෙන බටන් එක තියෙනවනේ. ඒ බටන් එකට දකුණු පැත්තෙන් තියෙන dot 3ට ගියහම allowed device කියලා එකක් තියෙනවා. මේ allowed device කියන එකට ගියාට පස්සේ ඔයාගේ add කරලා තියෙන device පෙන්නනවා. ඉතින් ඔයා නොදන්න device එකක් මෙතන add වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන් මේක delete බටන් එක ඔබලා delete කරලා දාන්න. ඉතින් බලන්න දැනටමත් ඔයාගෙන් Wifi ගන්න කෙනෙක් ඉන්නවද කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එක නරඹපු ඔයාලට ගොඩක් ස්තුති කරන ගමන්ම මතක් කරන්න ඕනේ අපේ මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා ඔයාලට පුළුවන් මාව subscribe කරන්න. ඒ වගේම තමයි මගේ Facebook page එක Namal Balasooriya return කියන Facebook page එකට එන්න
ඇවිල්ලා ලයික් එකක් දාලා see first කියලා දාන්න. එතකොට ඔයාලට හැකියාවක් ලැබෙනවා අපේ අලුත්ම වීඩියෝස් මුලින්ම බලන්න. ඒ වගේම තමයි social media හරහා ඔයාලට මාව follow කරන්න පුළුවන් Twitter, Instagram, Google+ හරහා. ඉතින් ඒකත් මතක් කරන ගමන්ම ගිහිල්ලා ඉන්නම් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හමුවෙනතුරු ප්‍රාර්ථනා කරනවා හැමෝටම සුබම සුබ දවසක් වේවා තාක්ෂණික පිරුණු දවසක් වේවා කියලා. පුරුදු විදිහට මම නාමල් බාලසූරිය